ඒකට මම පුංචි හැන්දාවක් කියන්න. හැමදාම වගේ එදත් අපි හම්බුණා. ආදරේ සුන්දර වරදක්. ඒත් අපි ඒ වරද කළේ බොක්ස් ඇතුළ නෙමේ. අපි හැමදාම වාඩි වෙන පඩි පෙළවල. ඇත්තටම මට ජීවිතේ කිසිම ප්‍රශ්නයක් තිබුණේ නැහැ. හැමදේම නියම වෙලාවට හම්බුණා. එයත් මට හම්බුනේ එහෙම වෙන්න ඇති. අපි ආදරය කළා. ඒක සමහර විට කෙනෙක්ට විලෝක් වගේ හිතෙන්න පුළුවන්. ඒත් කුඩයක් යටට වෙලා වෙලාවක් ගත කරන එක. ඒකට අත්දැකීමක් තියෙන්න ඕනේ ඒකේ සුන්දරත්වය තේරුම් ගන්න. කාලේ ගත වෙනවා ඔයාට දැනෙන්නේවත් නෑ. ආව්! අපිට කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නෑ. ඔව්! අපි ආදරය කළා. මම ආදරය කළා. කැම්පස් එක සුන්දර තැනක්. අපි හැමදාම හිටිය ආදරේ. අපේ ආදරයට කාගෙන්වත් බාධාවක් තිබුණේ නැහැ. ඒත් එකම එක ප්‍රශ්නයක් තිබුණා. එයා උසයි. මම මිටි. ඒත් මං එයාට ආදරේ.